Light Beat YouTube channel එකේ TikTok channel එකේ අපේ යාළුවෝ සියලුම දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද කියලා දෙන්න යන්නේ සුපිරි රෝලින් එකක්. 4/4 double beat එකේ සින්දුවක් පටන් ගනිද්දි දාන්න පුළුවන් ලස්සන රෝල් එකක්. ඉතින් ප්‍රොෆෙෂනල් රෝල් එකක්. මේ වගේ රෝලින් ප්ලේ කරන්න ඔයගොල්ලෝ එතකොට ඔයගොල්ලන්ගේ ප්ලේයින් ස්ටයිල් ගොඩාක් ලස්සන වෙනවා. ඉතින් මම ඊයේ දැම්මා රෝල් ප්ලේ කරන්න ඕන වෙන ෆින්ගර්ස් හැදෙන්න දාන්න කරන්න පොඩි එක්සර්සයිස් වගේ. ඉතින් මේ එක්සර්සයිස් ටික ඔයගොල්ලෝ කරන්නද කියලා මම හිතනවා. ඉතින් ඒක බැලුවේ නැත්නම් ඔයගොල්ලෝ ඒක බලන්න. ඒකේ තියෙන එක්සර්සයිස් දවසක් දෙකක් ප්ලේ කරපු ගමන් ඔයගොල්ලන්ට මේ රෝල් එක ඊසි ප්ලේ කරන්න පුළුවන්. හොඳයි. මේ රෝල් එක එන්නේ මෙහෙමයි. මම මේක ස්ටෙප්ස් කියලා දෙන්න 4කින්. මේක අපේ හුරු නැතිද මෙහෙම දෙනා ගිල තුනක් ලං කරලා ගිල්ලක් ඈඩ් කරලා. හුරු නැතිද කියන තමන්ට හුරු නැතිද මත් එක්කට දකුණත් එක්කෙනෙකුට වම් මත වමත් දකුණත් එක්කෙනෙක් අනිත් පැත්තට ප්ලේ කරන්න. හුරු නැති අතේ මෙහෙම තියාගන්න ඇඟිලි තුනක් ළඟ ගිලක් ඇතුළේ මේක මොකද ඇඟිලි තුනෙන් ටච්. ආයෙත් ඇඟිලි තුනෙන් ටච් මේ විදිහට. දෙවෙනි ස්ටෙප් එක මේ විදිහට. හුරු නැතිද ඇඟිලි තුනෙන් ටච් එකයි තනියෙන් ඇඟිලි ටච් එකයි හුරු නැති ටච් එක හුරු නැති ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් මේ ස්ටෙප් දෙකම අරගෙන මේ විදිහට. ඊට පස්සේ තුන්වෙනි ස්ටෙප් එකෙන් මේ විදිහට. හුරු නැති තනියෙන් ඇඟිලි ටච් එකයි හුරු නැති ටච් එකයි. දැන් මේ ස්ටෙප් තුන වලසෙන් මේ විදිහට හතරවෙනි ස්ටෙප් එකකින් මේ විදිහට අපි දෙවෙනිවට ප්ලේ කරපු ස්ටෙප් එකමයි හුරු නැති ඇඟිලි තුනෙන් ටච් එකයි තනියෙන් ඇඟිලි ටච් එකයි හුරු නැති ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් මේ ස්ටෙප් හතරම වලසෙන් මේ විදිහට स्लो प्रैक्टिस करना टिक टिक स्पीड करना